සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදෙනාම. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු අපේ ශීෂා පළවෙනි කෝඩින් චැලෙන්ජ් එක. ඉතින් මම මේකට පාවිච්චි කරන Visual Studio 2019 කියන software එක. ඉතින් අපි බලමු අපේ පළවෙනි කෝඩින් චැලෙන්ජ් එක මොකක්ද කියලා. අපි අනිත් programming language වල කරා වගේ පළවෙනි කෝඩින් චැලෙන්ජ් එක තමයි අපේ user name එක input එකක් විදිහට අරගෙන ඒක hello user කියලා අපි output කරන්න ඕනේ. ඒ කියන්නේ user සචිර කියලා input කරොත් එහෙම hello සචිර කියලා අපි output එක දෙන්න ඕනේ. ඉතින් අපි බලමු මේක කොහොමද C# වලින් C# language එක පාවිච්චි කරලා කොහොමද මේ code එක ලියන්නේ කියලා. ඉතින් මම Visual Studio 2019 කියන software එක open කරගෙන මෙන්න මේ විදිහට create new project කියන එකට යනවා. ඔයාලට මේ වගේ software install කරගන්න විදිහ සහ basic දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට YouTube එකේ ඕන තරම් videos තියෙනවා. ඉතින් මේ විදිහට අපි coding challenges පටන් ගන්නවා. අපි basic coding challenge එකේ ඉඳලා advanced එකට එනකම් අපි කතා කරමු. හොඳයි මෙතනින් මම මෙතන language එක select කරන ගන්නවා C# කියලා. ඊට පස්සේ ඔයාලට වෙනදි මේ විදිහට උඩින් console application කියලා එනවා. ඔයාලට මෙතන හොයාගන්න බැරිුනොත් මෙතන උඩ search bar එකේ ඔයාලා search කරන්න පුළුවන් console application කියලා. එතකොට මෙන්න මේ විදිහට මේක පෙන්නයි. මම මේක සිලෙක්ට් කරගෙන next කරනවා. ඊට පස්සේ මම මෙතන නමක් දෙනවා. අපේ පළවෙනි challenge එකකින් ඉඳලා challenge 01 කියලා මම මේකට නම දෙනවා. ඊට පස්සේ අපේ සාමාන්‍ය විදියටම අපේ desktop එකේ තියෙන project folder එකේ coding challenges කියන folder එක ඇතුලේ මම මෙතන C# කියලා folder එකක් හදා ගන්නවා. C# folder එක ඇතුලේ මම මේක coding challenge 01 කියලා save කරගන්නවා. solution project in the same so මම next කරනවා. ඊට පස්සේ මේ විදිහට වෙනවා ඒක මම create කරනවා. ඊට පස්සේ වලට වෙනවාදී මේ විදිහට creating project ඊළඟටලා මේ විදිහට Visual Studio code ටික මේ විදිහට open වෙනවා. basic දේවල් ඔයගොල්ලන්ට දැනගන්න අවශ්‍ය නම් ඔයාලා කියන්න මම මේකට series එකක් හදන්නම්. අපි කතා කරගෙන යමු මේ coding challenge එකේ පළවෙනි coding challenge එක. හොඳයි. මේකෙදී අපි කියවනේ user ගේ input tag අරගෙන user ගේ name එක input tag විදිහට අරගෙන තමයි ඒක අපි hello user ගේ name එකත් එක්ක print කරනවා කියලා කිව්වේ. එතකොට මේකට user ගේ name එක input කරගන්න ඔයගොල්ලෝ දන්නවා C# වල තියෙන්නේ console dot. හොඳයි මම මුලින්ම මෙතනින් දෙන්න read line කියන එක. මම read line කියන එක දාලා මේ විදිහට user ගේ input එක ගන්න. මේකේ අපි Python වල කරනවා වගේ මෙන්න මෙතන වරහන් දෙක ඇතුලේ අපිට ගන්න input එක ගැන අපිට අවශ්‍ය ප්‍රශ්නේ අහන්න බෑ. ඒකට අපිට උඩින් මේ විදිහට වෙනම console.write line කියන එක පාවිච්චි කරලා ඊට පස්සේ මම මේක ඇතුලේ වරහන් දෙක ඇතුලේ අපි සාමාන්‍ය ප්‍රශ්න සෙන්ඩ් කරමු. සාමාන්‍ය ප්‍රශ්න අපි දාමු. interviewer name කියලා. ඊට පස්සේ මෙතන console.read line එකේ user input කරන value එක දාලා තියාගන්න අපි string variable එකක් හදමු name කියලා. ඊපස්සේ මම මේ name කියන variable එකට මෙන්න මේ user input කරන value එක දාලා තියාගන්න. ඊට පස්සේ අපි ආයෙත් output එකක් print කරමු මෙන්න මේ console.write line කියන එක පාවිච්චි කරලා console.write line අපිට ඕනේ hello පොඩි ස්පේස් එකක් තියලා plus mark එකක් දාලා මෙන්න මේ name කියන variable එක. හොඳයි මේක run කරලා බලමු. මෙන්න මෙතන උඩ තියෙනවා challenge 01 කියන බටන් එක පේනවා. ඉතින් run බටන් එක මම ක්ලික් කරපුවාම ඔයාලට පේනවා මේ විදිහට console එක open වෙනවා. මේ විදිහට අපෙන් input එක අහනවා. ඒතකොට මම මෙතන input එක දෙන්න පුළුවන් සචිර කියලා. as input එක දුන්නා ඔයාලට වෙනවා ඇති hello සචිර කියලා output එක මෙතන පෙන්නනවා. එහෙනම් අපි ඊළඟ coding challenge එකේ හම්බ වෙනවා ඔයගොල්ලන්ට. සුබ දවසක්.